බෝගේ නම කිව්වා නම්. ඒ රන්වලා පලා කිංකිණි නාද සලසලා මම සංසලා නෙවෙයි එච්චේ සුමති පාලයා, මම සංසලා නෙවෙයි එච්චේ සුමති පාලයා, ඒ රන්වලා පලා කිංකිණි නාද සලසලා. මේ මොන ගොන් ඔටු ලබ්බෙද්ද මේ? මේකට පුළුවන් ද අපේ රාජෝත්තමයන් වහන්සේ හිනස්සන්න? පිස්සුනේ. වාඤ මයින් එන්නේ. හැබැයි යන්නේ මාඤ පොකෙමොන් හිනායයි. මේ වගේ දැක්කොත් එහෙම. ඔව් නෑ නෑ කන නෑ නෙමුකෝ. අපේ රාජෝත්තමයන් වහන්සේගේ විකටයට පෙනී සිටින්න ඔබට තියෙන සුදුසුකම් මොනවාද? ඕ ලෙවලුත් ෆේල්, මම ඒ ලෙවලුත් ෆේල්. හැබැයි සුදු අම්මියාගේ සුදු තාත්ති තමයි මං. ඒයි සුදු අම්මියාගේ සුදු තාත්ති තමයි මං. මම ඕ ලෙවලුත් ෆේල්, ඒ ලෙවලුත් ෆේල්. පත්තු නොකර කාටත් මම පාමි දයාව. සත්තු අත්තේ කූඩුවකට දාමු මේ කව. අනේ සෙම්පති සත්තු අත්තේ කූඩුවකට දාමු මේ කව. පත්තු නොකර කාටත් මම පාමි දයාව. පූඤුවන් ඥාන මුව මඤ්ඤු ඥාන. මඤ්ඤු වෙන්නේ ඥාන නිමේ මියන උන්ව. මඤ්ඤු වෙන්නේ ඥාන නිමේ මියන උන්ව. පූඤුවන් ඥාන මුව මඤ්ඤු ඥාන. දැක්කා නේද හද දැක්කම බල්ලෝ බුරනවා. මේ ලොක්කට වඩා කටුකන බල්ලොන්ගේ තරම පේනවා. මේ ලොක්කට වඩා කටුකන බල්ලොන්ගේ ලබ්බ පේනවා. දැක්කා නේද හද දැක්කම බල්ලෝ බුරනවා. මේ නිනිමේ මං මුට ගහන්නේද? මේ කයින්නා වෙන්නේ පුඤ්ඤා. ඒක මේ අහිංසකයෙක් බං. තව බයිලා ටිකක් අහමු. අහපන්කො මොනවා හරි. මේ උඹ අචකොන මුනෝ අචකොන. ඇයි බැරි ගොන් මොටෝ ගොන් කටේ පද ගැටේ මං බැටේ තොගේ ඇටේ එල්ලනවා අර වැටේ මං බැටේ තොගේ ඇටේ එල්ලනවා අර වැටේ ඇයි බැරි ගොන් මොටෝ ගොන් කටේ පද ගැටේ. අද මාඤ්ඤාញගේන මගේ හෙඤ්ඤාញමොඤ්ඤ මගේ හෙඤ්ඤාញපඤ්ඤ ඔබ ගඤ්ඤ ආඤයිඤ මගේ හෙඤ්ඤញපඤ්ඤ ඔබ ගඤ්ඤ ආඤයිඤ අද මාඤ්ඤාញගේන මගේ හෙඤ්ඤාញමොඤ්ඤ. මං දැන් දෙන්නම් තෝ සුන් වෙන්නට කෑලි. කෑලි කෑලි එකතු කරයි යන්නට පේලි. කෑලි කෑලි එකතු කරයි යන්නට පේලි. මං දැන් දෙන්නම් තෝ සුන් වෙන්නට කෑලි. ලිස් ගාලා ඕන හැටිය ලිස්සලා යන්න. බ්‍රූස් ගාලා ගහනවා තොපි දෙන්න වැටෙන්න. ආ ලිස් ගාලා ඕන හැටිය ලිස්සලා යන්න. බ්‍රූස් ගාලා ගහනවා තොපි දෙන්න වැටෙන්න. ඩොක්ටර් කෙනෙක් කියලා බලන්නේ නෑ. ගහන තංගේ පැලෙන්න නෑනේ. ගිහලා අතන ඉඳගනි. මේ බොරු නත් මේ අර මැරිච්ච උන්ගේ. මේ මගේ ඒවා නෙවෙයි කුකුල්නා යටින්. බලන්න. ඩොක්ටර් කෙනෙක් කොහොමද අපායට ආවේ?ညඥ උඥාජ මෙයා මේ මහා වැන්න ගොඩක් ගඳ කොනේ. උඹ කට වහගෙන ඉඳපන්. උඹ කියන කිසිම දෙයක් මට තේරෙන්නේ නෑ. ඩොක්ටර් උඹ පටන් ගන්න. අනේ රජතුමනි මං නම් ජීවත් වෙලා ඉන්න කාලේ කිසි වරදක් කරලා නෑ. හොඳ වැඩමයි කළේ. යම යමනි මූ නම් මේ මා මොන් කියන්නේ. ඇහුන්නේ? අයියෝ මේ උන් යන්නේ එක මේ බොනෝ වෙන කමුන් එපා වෙනවා යප්පා. ආ ඔව් ඔව්. මේ යකා පණ තියෙන කාලේ ඩිස්පෙන්සරි ඥාන වයසක මිනිසුන් වැනි මෙහෙ මෙහෙ නුකුණා තියෙනවා. ඒක විතරක් නෙමෙයි. බඩේ ගල් කියලා අහිංසක කොල්ලොන්ව සිහි නැති කරවන මුසන කොමන්න කමන්න පිට නැතන විකුණලා තියෙනවා. ඇහුන්නේ? ඇඟෙන එක කමන මිනිසුන් විකුණලා තියෙනවා. මූ කන්ට එපා. මේ රජතුමනි මං ගාව තියෙනවා කන් ඇහෙන්නේ නැති කට්ටියට දාන මැෂින් එකක්. ඒක දෙන්න. මාව ඔය රජපුටුවේ ඉඳන්නකෝ. මෙන්න මූ මගෙත් කපලා විකුණමුද කියලා අහනවා. නෑ නෑ අනේ නනතුමාගේ කන් ඇහෙන්නේ නැති හින්දා ඒකට මැෂින් එකක් දෙන්නද කියලා මේ ආන්නේ. ඒක තමයි. මූ මගේ ඉස්සරහට ඇවිල්ලා මගේ මේක කපලා විකුණමුද කියලා අහන්නේ. මුට කොහෙන් ආපු අයියක්ද? පුරෝහිත. ඤඤ මෙන්න මේකව 17 වෙනි වධකාගාරයට දාලා ඉවරලා 17ක් දිග බණ්ඩි කියත අරගෙන ඉවරලා පුකේ ඉඳන් ඉහළට යනකම්ම දෙකට වෙන් කරපන්. 6 වෙන්න කලින් WhatsApp කරපන්. ඤඤ මූ මේ මං කියන එක කරපන්. අනි මේ සමාවියම් මොංග මඤ ඤ ඤ ඈ මං මේ කරේ මල ගෙදරින් නැති කරලා ඔය අර කුණු වලකින් මතු කරේ. අපේ මහ වැවෙන් නම් කමක් නෑ ගේ ළඟට හරි ළඟයි. කිලෝමීටර් 5ක් විතර තෙත පිටින් පයින් ආවා. ඒ මදුවට උඩට ඇවිල්ලා කිව්වා මේ මම ඉන්නේ බය වෙන්න එපා කියලා. මම හිතුවේ මේ රාක්ෂයෙක් කියලා. ආ දැන් උඹ විතරයි බය වුනේ. නැත්තම් තෝ එක්කට පස්සේ මං බය වුණේ තනිකර කොපුල එකා කියලා. පාසි දාගෙන කොපුල එකා ඉන්නේ. ඔව් යකෝ. ඒ කියන්නේ බං කවපට්ටියට ආවනේ ගොපුල යකා. කෙරි මෙහෙම මෙහෙම දෝනකොට තෝගේ මූණමයි තිබ්බේ. ඉරාම බය වුණේ ඒකට. ඌ වතුර යට ඉන්නවා. කවුද බං අර? ධෝනි මං ගාන වරෙන්කො බං. මම ඉන්න බෑ බං මට. උඹලා දෙන්න ගතට මං ආයෙ නෑ. මං ආයෙ ගෙදර යන්නේ නෑ බං. මං මැරෙනවා බං. මං මැරෙනවා. ඈ? අරකන් මැරෙන්නද මන්ද යන්නේ? සුජිත් නේ? කම්බියකුත් අතේ තියෙනවා. දෙන්නට දාගන්නවත්? ඒක. ඒ සුජිත් හිටපන්කෝ. ඒ හිටපන් සුජිත්. නෑ බං. හිටපන්. බෑ බෑ. ඔය දැන් ඔය යන්නේ ලනු තුස්සගෙන? මං මැරෙන්න යනවා බං. පිස්සුදු බං පොඩි කාලේ මැරෙන්න? නෑ බං මං ඒකට පට්ටර ආදරේ කරා බං. සති තුනක් යකෝ ලව් එකට. සති තුනයිද? මට බෑ බං මැරෙන්න යනවා බං මං. මේ උඹ ගහ මහලා දෙමුද ලණුවක් තියෙන එකේ? ගහක් මවන එක බරපතල වැඩේ නැද්ද බං? මේකට පුළුවන් ද දන්නේ නෑනේ. මල් හැට දෙක තුනක් මවලා දෙමුද? සනික සොට්ටාය. අර කහ පාට මල් තියෙන එක නේ. ඒක හොඳයි ඒක හොඳයි. අපි ගෙවල් ළඟ අක්ක කෙනෙකුත් කාලා කොහොම හරි පැය දෙකක් හරි තුනක් හරි හිටියේ. මූ මැරෙන්න ඕනේ කියන හින්දා ඒක දෙමුනේ. ඒක හොඳයි ඒක හොඳයි. මල් ඇට කමුද? ආ දීපන්. කෝ අත අල්ලපන්. දවස් හතක් හිටියේ. කන කාපන් කාපන්. යකෝ මේවා කන්න බෑ බං. යකෝ මැරිදවල් කටේ දිත්තර හැමෝම කියපන් මේවා කාලා. මට එකපාර මැරෙන්න ඕනේ බං. ආ ආ ආ එකපාර මැරෙන්න ඕනේ. උඹට දැන් ඕනේ එකපාර මැරෙන්නනේ. මේක ගනි කුඹ. ඔය කඹේ දියන් මට. මල් ඇට දෙක තියන්. උඹ කෙලීම බලයන් අර ඉස්සරහා තියෙන වංගුව ගාවට. ඊට පස්සේ ඇස් දෙක පියාගෙන දකුණට හැරිලා අඩි දෙකක් පලයන්. එතන. Yes. All the best චලෝ. බලාගෙන. මේ දැන් ඉතින් යයි. අපි යමන් කට්ටි කට්. හරි. ඔයගොල්ලෝ ටිකක් කන්න පුළුවන් ගොඩ කන්න. අම්මෝ මේ මේක නම් ඇත්ත බං. අපි ගොඩාක් අය උදව් කරනවා. අර ගහක් එක ගහන්න ඕනේ. අර සුජියා නේද? ඒ සුජි! උඹ මැරුන් නැද්ද? මැරෙන්න යකෝ ඇස් දෙක පියන් අනිත් පැත්ත හැරෙද්දි තනි අලියා. යකෝ වංගුවේ අලියෙක් ඉන්නවා කියලා කලින් කියන්න බෑ. යකෝ දල දෙක කියලා හුජ්ජන් ගියා. අලියෙක් ඉන්නවා දුවපන් යකෝ. කුලප්පු වෙලා.